Oh, set එක මුඩු පුරනවා. Okay. set එක මුඩු පුරනවා මචං. EMF. පටේ මුඩු පුරනවා. වටේ ඉන්න බලු සෙට් එක මුඩු කරනවා. මොකක් කර සීන් එකක් තියෙනවා මෙතන. සවින එක normal නෙමෙයි මචං. Not normal. Something is about to happen. Warning. This video features interactions with some of the most demonic objects known on Earth. Do not attempt this at home without professional guidance. මේ අමුතු සාදරයක් එනවනේ. වටපිට ආවේ. මෙහෙමයි සමහර යාළුවෝ කියනවා පැල්මඩ ඉන්වෙස්ටිගේෂන් එකක් නැත්තයි කියලා. මෙහෙම පැල්මඩ ඉන්වෙස්ටිගේෂන් අපේ කසා ඉස්සරහා මොකද එයාගේ කන්සෙප්ට් එකක් අපි යන්නේ යාට දෝ. ඇයි ඉවිච්චිනෝ බෙල්ල විචනා මාලිසා මේක බ්ලෙස් කරලා තියෙන්නේ. බ්ලෙස් කරපැද්ද? ඔව්. ඉච්චනා අයින් කරන්න. මොනවද? මේ ඇඟිල්ලත් උතන ප්‍රශ්නයක් නේද? පිච්චෙනවද? බෙල්ල පිච්චෙන ගත්තෝ. සිරාවල මම මේක ජීසස් ඉන්නවා. කිසිම අගෞරවයක් නෙමෙයි කරන්නේ යාළුවා. ඇයි බෙල්ල පිච්චෙන්නේ? මොනවද? සෝයි මට පේන්නේ නැහැ නේද? නෑ. සිරාවල ගියා. ඔක මේ කොහෙන්ද ගත්තේ? කොච්චිකඩ. කොච්චිකඩ ගත්තේ? සිරාර? මේ වන්දන ධර්මයේ කොච්චිකඩ හාස්කම් තියනවද? කොච්චිකඩ දින හාස්කම්. තාම පිටනවා? තාම නෑනේ? නෑ. ඉන්නේ කතාව කියේ හිටියේ පැල්මඩ සිද්ධි චුට්ටාගේ පෙළ පිච්චෙන ගත්තා කියලා කිව්වා අපිට මේ ඇක්ටිව් දෙයක මොන ඇක්ටිව් එකක් දැක්කද? නෑ. අපේ ඕන තරම් ක්‍රොස් එක ඇක්ටිව් තියනවා නේ. ක්‍රොස් එක මෙහෙම එක සැරේකදී ආකාශයේ බෙල්ලෙන් ගැලවිලාම යන එක. ඉතින් ක්‍රොස් එක ලොකු සම්බන්ධයක් තිබිලා තියෙනවා ඒත් එක්ක ඉතින් අපි චුට්ටටත් ඩැමේජ් වෙනවද අමාරුද? නෑ. මේ ක්‍රොස් එක රත් වෙන එකේ මොකක් හරි රත් වෙනවා කියන රත් වෙන එකකින් වගේ පිච්චෙන්නේ මචං. හරිද? මේකේ මොකක් හරි සිග්නල් එකක් දෙනවා මචං. එක්ක මේක ඇක්ටිව් කියන්නේ මෙතන මොන හරි තියෙනවා. උඹට ප්‍රශ්නයක් වෙන හරි තියෙනවා කියලා. උඹට කියන්නේ අපිට ඔක්කොම ප්‍රශ්නයක් කරනවා ඒක. අපිට ස්ටෙප්ස් එනවා. ස්ටෙප්. සිරහා. මචං අපි ආව කැලේ පාර දෙන්නේ. Say that again. Holy shit, bro. Oh my. Correct. කතා කරනවා වගේ තැන මට. කවුරු කතා කරනවා? ඒ මොකෙද්ද මචං?
සතා? ඒ මොකක්ද සතා? ওই සතා කෑ ගහනකොට මාර මූස් කට දැකලා මාර මූසල කටත් මුගේ කටවල ඔක්කොම මේවා මාර මූසල මේ සද්දයක් කිය සුචුට්ට කරත් තරනේ සද්දෙට. මම ඔයා කියන්නේ අහන්න ආසම නැති සද්දයක් ඔය කැලෙන් එන හොඳේ. ওই සතා මොකද මන්ද මචං? සරට මූසල ලානවා සද්දෙට හොඳේ. අපි පොඩක් එන්හාන්ස් කරන්න බලමු සවුන්ඩ් එක. හෙල් කියන්නේ මචං ෂිට්. චුට්ට මේ දිගට මේ පැත්තේ කැලේද මචං තියෙන්නේ? yes හැබැයි ආකියුවේද ඇක්ටිවිටි තියෙන්නේ මේ පාරට පයින්නවා කියලා නේ. පාට පයින්නට එක තියෙනවා. මෙතන හැපෙත් පිට්ටනිය කෙනෙක්ට. හරි. පිට්ටනිය ළමයා තුන දැකලා තියෙනවා. හොගක් දිනේ ක්‍රෑට වෙන කොල්ලෝ. අර එහෙම දන්නද බොන්න අර එහෙම සෙට් කරලා මහන්න නැත්තම් බොරුන් ඉන්නවනේ. හරි. අන්න ඒ වගේ කොල්ලෝ සෙට් එකක් එක සෙට් දෙකල් තිබ්බා ආෆ්ටර් පාටි එකක් කියලා නේ කොල්ලෝ සෙට් එක. ආශ්‍රාර. ටික පාඩු වෙන්න බලලා තිබ්බා. Okay. Yes. සවිනයනේ. මචංගේ සතා මොකද්ද මචං? ඔබ කියන්නේ සතා කෑ ගහන මචං ඒක. ඉස්සෙල්ලා මගේ තිබ්බ එක. ඒ වතුර පොකුන්නේ. උලවා නෙමෙයි. වතුර උලම නෙමෙයි. අමාරුත් බෙල්ලා වගේ. බෙල්ල ටිකක් මේක ඔබ. සිරාට අමාරුද ගොඩක්? නෑ කොහොම යන්නේ නෑ අර. ඉතින් පිච්චිච්ච කාරණේ නෑ. මං අරක කියවිනවද මෝ මේ එක පාට මේ පිච්චෙනවා කියලා කිව්වා සමේ. යාළුවෝ මට කියන්න ඕනේ කොහොම හරි පැල්මාඩි ඉන්වෙස්ටිගේෂන් එක අපි කසායි කරන් යනවා බ්‍රදර් කරන් යනවා කොහොම හරි මේ අපි අරගත්ත නඩු ගොඩක් තියෙනවා ගෙදරත් නඩු ගොඩක් කැරිලා තියෙන්නේ අපි ඒ ටික ක්ලෝස් කරමු නේද සමේ අපි ඉස්සෙල්ලා ඒ ටික ක්ලෝස් කරේ නැත්තම් මචං ප්‍රශ්න ගොඩයි නේද ආ කියන්නේ නිකන් all hell broke loose වගේ සීන් එකක් තියෙන්නේ ඒ ගේට් එක කරලා වගේ තියෙන්නේ ගේට් ඉසිරාවට කියන්නේ ඔක්කොම මචං කේස් හැමදාම මචං චුට්ට බායිදා ගන්නවද උඹට ෂෝදම කරන එක කියන්නේ චුට්ට රිස්ක් ගන්නවා ආයි පිටචනවා වගේ නම් කියහන් අපි ඕක එක්ක ආයි බ්ලෙස් කරමු නැත්නම් ඔකේ මොකක් කර දෙයක් අපිට කියනවා මචං අන් මේ අර සත්තුලා මේක මෙහෙම වෙනවා කියන්නේ මොකක් කර හොඳ නැහැ කියලා කියනවට විතර කියන වෝනින් එක ඕකේ අනිත් එක මචං මේ සත්තු කෑ ගහපගෙන් අපිට මොකක් නේචර් එකෙන් සද්දයක් දුන්නද දන්නේ නැහැ මචං අපි පොඩ්ඩක් මේ පාරේ ආයි ඇවිදමු හරිද මේ අපි ගන්න බලමු මොකක් කරේ එවිඩන්ස් එක කැප්චර් කරලා හරිද ඒකම අඩෝ මචං නිකන් කාසි දෙයක් වතුනා වගේ නේ චුට්ට මුඩ වුණාද චුට්ට මුඩ වුණායි මචං කාසි දෙහක සද්දයක් ආවේ හරිද මේ ඇතින් ආයර් ලයිට් එකක් තියෙනවා මේ පාරේ යරන්නේ මේ ටික පට්ට කලුවරයි මේ ටික තමයි සීන් එක කරනවා කියලා තින්නේ මේ කැලේ ඉඳලා තියෙන ඒ නිසා දන්නේ නැහැ නේද බ්‍රෝ නිකන් නේ කාසියක් වගේ ලොකු ඉන්න වැඩි වෙනවා කියලා බ්‍රදර් මචං ඒක ඇහෙනවා මචං ඉන්න වැඩි වෙනවා කියලා තේරෙන්නේ නැද්ද සාය වඩ පික් කරනව නේද ඒක ඇහෙනවනේ චුට්ට මෙහෙම අපි මේ කැලේ ඇතුළට පයින්න මචං බූට් දාලා නැහැ මේ අපිට කැලේ ඇතුළට පයින්න ඕනේ නැත්නම් මෙතන අපි මොකක් හරි අල්ලගන්න පුළුවන්ද මචං කේඩල් දෙනවා කියන්නේ මරනවාද සපු ඔය කිව්වේ දෙක මට බය වුණා බං යන්න කැලේ ඇතුළට යන එක මරනවාදල්ලු ඕ මාරම බය හිතෙනවා ඒක කොහොමද මෙතනින් පැනගෙන යන්න පුළුවන් ඒක යනවා උනේ චුට්ට මොනවද ඇයි උඹ කොහොම ඉන්නේ අවුල්ද මොකද ඉන්නේ චුට්ට දැන් දවස් දෙකක් තිස්සේ ෂූට් කරන එකකට නිදි නැහැ මාරුවෙන් එන චුට්ට තැන්ක් හැට්ස් ඔෆ් දෙන මේ සප් එකට මේ මචං ටෝච් ඒ මට කියන්න ඉඳපා හැර දුවත් එක්ක කියලා හාවික් රාට කැලේ හාව වෙන්න එක නෝමල් ඒකට අහලා නැහැ හැබැයි ඔව් මන් දන්නවා මම ඒක කියන්නේ
හැබැයි හාවෝ අපිව ලීඩ් කරන්නේ මාරම දරුණු තැන් වලට. මොකක්ද මචං ඒ කාලි සද්දේ? හා? එනවා පස්ලි මචං මොකක්ද ඒ කාලි සද්දේ? චුට්ට මොකද දන්නේ? හා? ඒ වරෙන් බලන්න මේ හරියට. චුට්ට වරෙන් මේ. මේක බෑක් එකට එමු. හඩ්ලක් විදිහට එමු. හඩ්ලක් විදිහට. ඔව් මට ඇහුණා ඒක. footsteps. මෙහෙම සිද්ධියක් වෙනවා මචං. මේ නැති වෙන්නේ පොඩි කෙනෙක් කියලා හිතනවාකෝ. හරිද? ඒ ළමයා මචං දැන් ලොකු එකෙක් නම් ඌ හොඳ නරකක් දන්නවා. පොඩි එකෙක් නම් ඌ හොඳ නරකක් දන්නෙත් නෑ මචං. අපි ලොකු ප්‍රශ්නයකට වටනවා. පොඩි උන් නැගනට පස්සේ නම් කේස් හොඳේ. පේනනේ. මොනසේල බොනෝ. මේ වාරනේ ඊට මං කොහොම පාළුවද කියන්නේ? මේ වාරනේ ඕ ඒක තමයි ඇවිල්ලා බොනවා කියන්නේ පාළුවෙන් තියෙන්නේ. මචං එවිඩන්සස් තියෙනවා අපිට ස්පිරිට් බොක්ස් එකේ යම් කිසි දේවල් ටිකක් සෙට් වුණා. ඊට පස්සේ EMF එක ලොකුට ස්පයික් වුණා. හැබැයි මේ ෆුඩ් ස්ටෙප්ස් ආවුණා. ඊට පස්සේ සත්තු කෑ ගන්න ගත්තා. නේද? චුට්ට විෂන් එකක් දැක්කා. ඔයා මේ හාවෙක්ද දැක්කේ මොකද දැක්කේ? හාක්. අපි ඒක සැකයක් ක්වෙස්චන් මාක් එකක් කියලා ගමු. කොහෙන්වත් යන මොකද්ද දන්නේ කාස් දෙකක් වදින වගේ සද්දයක් එනවා. ඕ අනිත් දෙක අමතක. දැන් ඇහිච්ච footsteps ටික. අන්න ඒකයි. මෙහෙමයි මචං මේ අපිට පුළුවන් නම් ඔය කාස් දෙක වගේ අයිටම් එක කොහෙන්ද අදින කියලා හොයාගමුද? හා? ඒ මොකද්ද? පිඟානක් වගේ යන්නේ. අපිට පිඟානක්. ඔයාලට මතකද එක දවසක් අපි අර ASCII පාර ගිහලා චුට්ටයි සද්ද ඇහුණාද? මචං කැලේ ඇතුලෙන් එන්නේ. චුට්ටයි කැලේ ඇතුලෙන් එන්නේ මචං ඒ සද්දේ. මොකකට ගහේ පොල් ගහක් මචං පොල් අත්තක් කරන්නේ මේකේ මේ. ලයිට් එක අපේ උඩ පොල් අත්තක් කරන්න වෙන්නේ නැහැ. මේ වාට මං කීකේ හිටියේ මතකද අපි අර යන පාරකදී අපි කොනක් ලයිට් කරලා බලන කොටක් තිබුණා. මේ වා කියන්නේ ඕ මේ කියන්නේ බැස්ස වෙලාව මචං මේ ASCII පාරක යනකොට ඒ කොතරේ පාරේ හැපැත්තෙන් කොටක් මේ නෝමල් පාරක් මචං. මෙතනත් එහෙම සීන් එකක් තියෙනවද දන්නේ නැහැ මම ආවද එතන. මේ අපි පොඩ්ඩක් මේ බෑකප් කරගන්න මේ මේන් රෝඩ් එක. එහෙම ඒ පල්ලෙත් උරුකෙද්ද මචං. එහෙනෝනේ. මොකෙද්ද? බෑකප් කරගන්න මේන් රෝඩ් එක ආව ගමන් තමයි මේ. උරුකේ ඔක්කොම කලින් ඉන්නවද කියලා ලංකාවේ. සයිරන් එක? මගුල සයිරන් එක දැම්මෝ. සයිරන් එක? සයිරන් එක නෑ මචං. නෑ ලංකාවේ. බාලු සෙට් එක බුරුන එකට මචං. මදෝටේ වලල්ලක් නේ. ටයිටන් ෆෝන් එක ගන්න. Bro. අරට. Bro set එක මුඩ පුරනවා. ඕකේ. set එක මුඩ පුරනවා මචං. EMF. පටේ මුඩ පුරනවා. වටේ ඉන්න බල්ලු සෙට් එක මුඩු කරනවා මාරේ. මොකක් කර සීන් එකක් තියෙනවා මෙතන. සවින එක normal නෙමෙයි මචං. Not normal. Something is about to happen. පටේ ඉන්න බල්ලට උඩ පුරන ගත්තා යාළුවා. අපි ලයිට් එක ඔෆ් කරලා රෙකෝඩින් නැතුව වගේ නේද? රෙකෝඩින් ලයිට් එක EMF උත්තරන ආසි. අපේ රෙකෝඩින් නෙමෙයි වගේම සවුන්ඩ් එක මේ උරන්ට වෙනවා අපි පාරේ ඉන්නේ සවුන්ඩ් එක ගන්න දෙන්න.
මොකද ගෙවල් වල මිනිස්සු වෙලා ටෙන් පුළුවන් සද්දෙට. මචං දැන් නැහැ. සින්නකුණා. සීනයක් වුණා. වත්තාට යාළුවා අපි ලයිට් ඔෆ් කරන් ඉන්න මොකද මේ ගෙවල් මිනිස්සු ඇලර්ට් වෙන්න පුළුවන් මේ නේද සද්දෙට. අඩෝ මේ මෙහෙම සිද්ධියක් තියෙනවා මචං. බල්ලොන්ගේ සීන් එක නිසා මේ ඔය ගම්බාරප්පච්චි කියලා ඉන්නවා මචං. එයා එනකොට ඔය කෙවිතක් අරන් එනවලු. එයා ඇවිල්ලා ගහන මේක මිත් එකක් තමයි. එයා එනවලු කෙවිතක් අරගෙන ඒක නිසා බල්ලෝ උඩ පුරනවා කියලා කියනවා. මචං හැබැයි මේ මුළු පළාතෙන් බල්ලෝ ටික ඇවිස්සුනා නේද? ඔව්. මචං බල්ලෝ ටික ඇවිස්සුනා. ඒක තමයි මට. ඔව්. ෆෝන් එකට ස්පයික් වෙන්නේ. නෑ ෆෝන් එකට ස්පයික් වෙන්නේ නැහැ මචං. ඒක ස්පයික් වෙනවා ගැතේ දැන් තියෙද්දි. දැන් තියෙ ස්පයික් වුණා මචං. නෑ something is wrong මචං. අපි පස්සෙන් ෆලෝ කරලා කවුරු හරි. අද මොකක් කරවලක් තියෙනවා. ප්‍රශ්නේ තියෙන රෑ පාරෙන් ටිකක් එහාට වෙන්න. ඉතින් මෙතන අපි හිතුවේ නැ ඇක්ටිවිටියක් තියෙනවා. හැබැයි මෙතෙන්ට ආපු ගමන්ම අපි රෙකෝඩ් කරන්න ලෑස්තිලා හිටියෙත් නෑ. එකපාරට මම කැම්ම කොන් කරගත්තේ. මේ පැත්තෙන් බල්ලෝ ටික උඩ පුරනවා. I feel like shit is going to go loose. Oh man. මේ පැත්තේ මම සත්‍යය දන සෝචනීය අපි යාළුවේ මේ පාරින් හිතුවා bro Brahma ඇල්ලුවා මචං මොඩයක් කරන්න එපා. ඒ කපුට ටික කපුට ගෑනවා. කපුටක් දැම්මේ. කපුටෙන් දැටුනේ. බැක්කම වහන්න එනවා මට දෙක් නෑ මචං. චුට්ට වහන්න නැගලා ගැන කතා කරමු. හා? මචං මේ කපුටකින් ගන්නවා කියලා කියන්නේ. හා? කපුට දුන්නත් දැන්නේ. චුට්ට. කවුඩේ ඉවරනවා කියලා කියන්නේ? හා? නුඹලනේ. අපිට උදේ කපුටුනේ ඒක උඩ. එකපාර ගියේ. කපුටෙක්ට ඔය හැබැයි ඔය සද්ද තමයි මචං අපිට ආවේ ඇතුළේ නේ. අපි අර හෙද්දි හැබැයි මේ පාරනේ මාර ඇක්ටිව් මචං. මේන් රෝඩ් එකනේ. අය මචං ඊ. මොකද යන පොඩ්ඩක් ගිහලා හොයලා බලමුද? හා? බලන්න. ඔව් මේක අරන් ගිහලා බලමුනේ මේකෙන් අපිට මොනවා හරි ගන්න පුළුවන්ද කියලා. හැබැයි මට මේක සද්දෙන එක ගන්න ඕනේ. හැබැයි මට මේ කපුටෙක් ගෙනලා දෙයි කියලා හිතුන්නේ නැහැ මචං. මට හිතුනේම නැහැ එහෙම වෙයි කියලා. හැබැයි මම නොසිතපුවයක් වුණා. චුට්ට අපි යන්නේ එහෙනම්. චුට්ට ඩවුන් වෙලා ඉන්නේ. යම්බ. අමාරුයි. හරිනේ.